been living life right like I could just die any minute. Going for a ride down the side, PCH country limit. I don't need a guide, follow lights, take me where I wanna visit. Are you alive? I'll just breathe. ආයුබෝවන් සුබම සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරන්න කැමතියි. අදත් ඊමාවතත් එක්ක එකතු වෙලා ඉන්න ඕගොල්ලෝ හැමෝටම. ඉතින් අද මම මේ වීඩියෝ එකෙන් කතා කරන්න යන්නේ මෙන්න මේ ගේමින් මවුස් එක ගැන. අපි යන් වීඩියෝ එකට. මේ මවුස් එක ගැන ඕගොල්ලොන්ට පැහැදිලි කරන්න කලින් මම මුලින්ම කියන්න ඕන මේ මවුස් එක මම ඕඩර් කරේ Aliexpress එකෙන් new user bonus එකට. මේ තියෙන්නේ මේ ඕඩර් එක ආපු පැකින් එක. මේ මවුස් එක මට හම්බුණාට පස්සේ මම ආයිත් ගිහින් බැලුවා Aliexpress එකට මේ මවුස් එක ඒ ගානටම ගන්න පුළුවන්ද කියලා. ඒ කියන්නේ රුපියල් 3ක් වගේ පොඩි ගානකට මේ මවුස් එක ආයිත් අපිට මිලදී ගන්න පුළුවන්ද කියලා. ඒත් මේ වෙද්දි ඒගොල්ලෝ ඒක new user bonus එකෙන් අයින් කරලා තිබ්බා. සමහර අය දාලා තිබ්බා රුපියල් 300 ගානට රුපියල් 200 ගානට වගේ new user bonus එක යටතේ මිලදී ගන්න පුළුවන් කියලා. මට ඒක හින්දා හරියටම මේ mouse එක මිලදී ගන්න ඕන link එකක් ඕගොල්ලොන්ට දෙන්න බෑ. මොකද මම මේක මිලදී ගනිද්දි තිබ්බ මිල නෙවෙයි දැන් මේකේ මිල විදියට ඒගොල්ලෝ සඳහන් කරලා තියෙන්නේ. ඉතින් ඕගොල්ලොන්ට AliExpress එකට ගිහිල්ලා gaming mouse කියලා search කරලා හොයලා බැලුවොත් සමහර විට මේ වගේ product එකක් අඩු මුදලට හොයාගන්න පුළුවන්කම තියෙවි. ඉතින් අද මම රිවිව් කරන්නේ මෙන්න මේ මවුස් එක ගැන. ඉතින් මේ මවුස් එක බැලුවම ඕගොල්ලොන්ට පේනවා ඇති ගොඩක් ලස්සන ඩිසයින් එකක් මේ මවුස් එකේ අපිට බලා ගන්න පුළුවන්. ඒ වගේම ලස්සන RGB light system එකක් තියෙනවා. හැබැයි පොඩි අඩුපාඩුවකට තියෙන්නේ මේ light අපිට අපේ PC එකෙන් control කරන්න පුළුවන් හැකියාවක් නැහැ. මේ මවුස් එකේ side එකෙන් තියෙන buttons දෙකෙන් අපිට back සහ forward කියන option දෙක බලා ගන්න පුළුවන්. ඊට පස්සේ අනිත් දේවල් අනිත් සාමාන්‍ය mouse එකක වගේම වැඩ කරන විදිය අපිට මේ mouse එකේදී දැක ගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් මේ mouse එකේ යටපැත්ත අපි බැලුවොත් අපිට බලා ගන්න පුළුවන් gaming mouse කියලා මෙතන සඳහන් කරලා තියෙනවා. ඒ වගේම මෙතනත් යම් විස්තර කීපයක් ඒගොල්ලෝ සඳහන් කරලා තියෙනවා. මේ mouse එකේ sensitivity එක ගැන නම් කියන්න දෙයක් නැහැ. ඇත්තටම හොඳ sensitivity එකක් තියෙනවා. ඉතින් මේ මවුස් එක ගැන මගේ කමෙන්ට් එක මම දුන්නොත් මට කියන්න තියෙන්නේ මේ මවුස් එක ඇත්තටම හොඳයි කියන්න ලොකු අවුලක් නැහැ. ඕගොල්ලොත් පාවිච්චි කරලා බලන්න. ඉතින් channel එක තාමත් subscribe කරලා නැත්නම් subscribe කරලා අපිත් එක්ක set වෙන්න. අපි මේ වගේ වීඩියෝස් තවත් ඉස්සරහටත් අරගෙන එන්න බලාපොරොත්තු වෙනවා. ගිහින් එන්නම් අදට සුබ දවසක් හැමෝටම.